ආයුබෝවන්. අද අපි අතේ තියෙන මේ තොරතුරු ටික දිහා බලමු නේද? සංචාරක වෙබ් අඩවි තියෙනවා, පත්‍රවල ගියපු ලිපි තියෙනවා, අර ආරක්ෂාව ගැන මාර්ගෝපදේශ, ආය සංචාරකීන්ගේ අත්දැකීම් ගැන කතා බහන දේවල්. ඔව්. ඉතින් මේ ඔක්කොම එකතු කරලා ශ්‍රී ලංකාව ගැන වැදගත්ම දේවල් ටික හොයාගන්න එක තමයි අද අපි කරන්න යන්නේ. හරියටම හරි. මේ තොරතුරු ටික බැලුවම මුලින්ම හිතට එන දේ තමයි පුංචි රටක් වුණාට පුදුම විවිධත්වයක්නේ තියෙන්නේ. ඒක නම් ඇත්ත. එකම දවසක් ඇතුළත උදේ මුහුදේ රළපදිනවා, හවස් වෙද්දි මීදුමෙන් වැහුණු කන්දක තේවත්තක සුවඳ විදිනවා. ඒක හරි විශේෂයි. මට අර BBC ලිපියේ තිබ්බ දේ මතක් වුණා. අර කිලෝමීටර් 300ක් දිගයි කියන පිකෝ ට්‍රේල් එක. ඔව් ඒක අලුතින් විවෘත කරපු එකක් නේද? ඔව්. නිකම්ම කඳු නගින පාරක් නෙමෙයි වගේ එක. අර තේ ඉතිහාසය, ඒ මිනිසුන්ගේ කතා, ඒවා එක යන ගමනක් කියලා තිබුණා. ඇත්තටම තේ කර්මාන්ත ශාලා, දිය ඇලි, පොඩි ගම්මාන, ඒ වගේ දේවල් මැදින් යනකොට අර ඉතිහාසය දැනෙනවා ඇති නේද? හඳකරේ අත්දැකීමකට වෙනස්ම පැත්තක් එක. ඔව් ඒ වගේම තමයි අර සීගිරිය. සමහරු කෙනෝ ලෝකේ 8 වෙනි පුදුමය කියලාත්. එහෙමත් කියනවා නේද? ඔව්. එතන ඉඳන් යාපනයක ගියාම සම්පූර්ණයෙන්ම වෙනස් දෙමළ සංස්කෘතියක්. අනුරාධපුරේ, පොළොන්නරුවේ නටබුන්. ඉතිහාසයේ කොච්චර ළඟ තියෙන්නේ නේද? ඒක තමයි. මේ ඔක්කොම මේ පොඩි දූපතේ. ඒක තමයි ශ්‍රී ලංකාවේ විශේෂත්වය. ඉතිහාසයේ විතරක් නෙමෙයි අර සුභා සෞන්දර්ය දකුණු වෙරළේ තල්මසුන් බලන්න පුණුවන් කියන එක. විශේෂයෙන් මිරිස්ස පැත්තේ නිල් තල්මසුන්. ඒක ලෝකේ හැමතැනම ලැබෙන දෙයක් නෙවෙයි. හරිම ආකර්ශනීයයි. අනිවාර්යයෙන්ම යාලා වගේ තැනක ගියොත් අලි, දිවියෝ, අර දේශීය කුරුල්ලෝ. ඒ සත්තු සාපේක්ෂව ලේසියෙන් බලාගන්න පුළුවන් වීමත් ගොඩක් අය එන්න හේතුවක්. අර ඇඩ්වෙන්චර්ස් වලට කැමති අයටත් දේවල් තේමා නේද? ඕ කිමිදීම ගැන එහෙම සඳහන් වෙනවා. අර පරණ නව එහෙම ගිලුණු තැන්වලලු කිමිදෙන්න තියෙන්නේ. ඒක නිකන් වෙනස් අත්දැකීමක් වෙන්න ඇති. දියත කෞතුකාගාරයක් වගේ. ඒ වගේ තමයි පර්වත නගින එක, උණුසුම් වායු බලුණ, ගැඹුරු මුහුදේ මාළු අල්ලන එක. හරි. ඉතින් මේ ඔක්කොම කරන්න සැලසුම් කරද්දී කාලගුණය ගැන හිතන්න එපයි නේද? ඒ ගැන මොනවද මේ තොරතුරු වල කියුනේ? ඔව් ඒක වැදගත්. මොකද ලංකාවට මෝසම් දෙකක් බලපානවානේ. නිරිත දිග මෝසම තියෙනවා ඒප්‍රිල් ඉඳන් සැප්තැම්බර් වගේ වෙනකන්. ඊසාන දිග මෝසම නොවැම්බර් ඉඳන් මාර්තු. එතකොට යන්න හොඳම කාලය පැත්තෙන් පැත්තට වෙනස් වෙනවා. හරියටම හරි. දකුණු බටහිර වෙරළට නම් නොවැම්බර් ඉඳන් ඇප්‍රිල් හොඳයි. ඒත් නැගෙනහිර පැත්තට පෙබරවාරි ඉඳන් සැප්තැම්බර් වගේ තමයි හොඳම. කඳුකරේ ඉදින් ගොඩක් වෙලාවට සිසිල් ඒ පැත්තට අවුරුද්දේ ඕනම කාලයක වගේ යන්න පුළුවන්. හරි. කාලගුණය හරි. එතකොට ආරක්ෂාව. අර මෑතක වුණු දේවල් එක්ක 2025 වගේ වෙද්දී යන්න ආරක්ෂිතද කියන එකට මොකද්ද කියන්නේ? අර මාර්ගෝපදේශයක තුබුනේ "ඔව් හැබැයි හරියට ලෑස්තිවිලා දැනුවත්ව ගියොත්" කියලා. ඒ කියන්නේ යන්න බැරි කමක් නැහැ. නෑ අර සංචාරක ව්‍යාපාරයේ ආයෙත් ගොඩනගෙනවා වගේලු 2024 අග වෙද්දී අර වෙන් කිරීම බුකින්ස් 73% විතර වැඩි වෙලා කියලා තිබුණා. එහෙමද? ඒක හොඳ ආරංචියක් නේ? ඔව්. ඒත් ඉතින් අර සාමාන්‍ය පරිස්සම් වීම తీරවනේ පොකට් ගහන එක දෙන සැලකිලිමත් වෙන එක රැට තනිය මඳුරු තැන්වල නොයන එක ආගමික ස්ථානවලට යද්දී අඳින පළඳින විදිය. හරියටම හරි. ඒ වගේ පොදු දේවල් ගැන අවධානයෙන් ඉන්න එක වැදගත් කියලායි කියන්නේ. හරි. තව කතා බහක් තිබුණා අර වියදම ගැන Reddit එකේ වගේ දැක්කේ. ඔව් ඒකත් තිබුණා. සමහරු කියනවලු තායිලන්තේ වියට්නාමයේ වගේ රටවල් එක්ක බලද්දී ලංකාව ටිකක් ගණන් වගේ කියලා. ඔව් ඒ අදහස තිබුණා. අර ආර්ථික ප්‍රශ්න වලින් පස්සේ බදු වැඩිවීම, ආනයනික බඩු මත යැපීම, සමහර තැන්වල ටුවරිස්ට්ලගෙන් වැඩිපුර ගන්න බලන එක. ඒ වගේ හේතු තමයි ඒකට කියලා තිබුණේ. හැබැයි ටිම් ඒකම අනිත් පැත්තට තර්කිකුත් තිබුණා. ඒ මොකද්ද? ලංකාවේ ලැබෙන අත්දැකීම් වල තියෙන සුවිශේෂී බව එක්ක බලද්දී ඒ වියදම සාධාරණයි කියලාත් කට්ටියක් කියලා තිබුණා. ඒ කියන්නේ ඒක බලන කෝණිය අනුව වෙනස් වෙන දෙයක්. ඔව් තමන්ගේ බජට් එක බලාපොරොත්තු වෙන දේවල් එක්ක තමයි ඒක තීරණය වෙන්නේ. හරි. අපි අන්තිමට සංස්කෘතිය පැත්තට පොඩ්ඩක් හැරෙමුද? බුදුදහම තමයි ප්‍රධාන 75ක් විතර. ඒත් හින්දු, ඉස්ලාම්, ක්‍රිස්තියානි ඒ හැම ආගමක්ම අදහන ප්‍රජාවන් ඉන්නවා. ආගමික විවිධත්වයක් තියෙනවා. ඒක උත්සව වලින්ම හොඳට පේනව නේද? දලදා පෙරහැර වගේ අනිවාර්යෙන්ම මහනුවර ඇසළ පෙරහැර, වෙසක් උත්සවය, විශේෂයෙන් කොළඹ, තයි පොංගල්, අපේ අලුත් අවුරුද්ද මේ හැම එකක්ම ඒ විවිධත්වය පෙන්නනවා. කෑම බීම ඒක ඉතින් අනිවාර්යෙන් කියන්න ඕන දෙයක්. බතුයි ව්‍යංජනයි තමයි ප්‍රධාන. ඒත් ඊට අමතරව ආප්ප, ඉන්දියාප්ප, කොත්තු,
කොත්තු නම් ඉතින්. ඔව්. අර කුළු බඩුවල රස, කුරුම්බාවල පැණි රස, සිලොන් ටී වල සුවඳ මේ හැමදේම ලංකාවටම ආවේනිකයි. එහෙනම් මේ ඔක්කොම කතා කරපුවාම එක තැනකට ගත්තම පේන්නේ ලංකාව කියන්නේ පුදුම විදිහේ දේවල් ගොඩක් එකතු වෙච්ච තැනක්. ඉතිහාසය, සංස්කෘතිය, සෝබා සෞන්දර්ය නිසකවම පොඩි දූපතක් වුණාට ඇතුලේ කොච්චර දේවල්ද නේද? හැබැයි ඉතින් මේ තොරතුරු වලින්ම පැහැදිලි හොඳ ගමනක් යන්න නම් පොඩි ප්ලෑන් එකක් දැනුවත්කමක් ඕන වෙනවා. කාලගුණය, වියදම, ආරක්ෂාව. ඒ වගේම සමහර විට මේ මතු පිටින් පේන ලස්සනට එහා ගිය ඒ මිනිසුන්ගේ ජීවිත අර ගැඹුරු ඉතිහාස කතා ඒ ගැන හොයලා බලන එක ඒක තමයි සමහර විට ඊළඟට කරන්න වටිනම දේ වෙන්නත් පුළුවන්.